ආයිබුවන් සුබ දවසක් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා ටෙක් විසාඩ් YouTube channel එකට. ඉතින් මීට දවස් කිහිපයකට කලින් මම මේ CASHVIB වෙබ්සයිට් එක ගැන වීඩියෝ එකක් කරා. ඉතින් ඒකෙදි ඔයාලට මේකත් එක්ක sign up වෙන්නේ කොහොමද? මේකේ ad එකක් බලන්නේ කොහොමද? ඒ වගේ දේවල් පැහැදිලි කරලා දුන්නා. ඉතින් මේ වෙනකොට මම මේ CASHVIB වෙබ්සයිට් එකේ account balance එක විදිහට USD 71ක ප්‍රමාණයක් හොයලා තියෙනවා. ඉතින් මම මේක withdrawal කරන්න බැලුවා. ඉතින් කොහොමද මේක withdrawal කරන්නේ? ඒ වගේම මේකේ withdrawal condition මොනවද? ඒ වගේම අපි මේකෙන් withdrawal එකක් කරද්දී referral commission එක අවශ්‍යතාවයක් තියෙනවා. ඉතින් මේ referral commission එක කොහොමද ගොඩනගා ගන්න කියලා මම ඔයාලට කියලා දෙන්නම්. ඉතින් මේ වීඩියෝ එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න කියලා මතක් කරනවා. අපි බලමු කොහොමද මේකේ withdrawal එකක් කරගන්නේ. ඒ වගේම referral commission එකක් ගොඩනගා ගන්න කියලා. ඉතින් මේ ඔයාලට දැක ගන්න තියෙන්නේ මගේ CASHVIB වෙබ්සයිට් එකේ ඩෑෂ්බෝඩ් එක. ඉතින් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් මගේ account balance එක විදිහට $71ක ප්‍රමාණයක් තියෙනවා. ඉතින් මේකේ ad බලලා එකතු වුණ ප්‍රමාණය සහ referral commission එකේ ප්‍රමාණය තමයි මේ $71ක ප්‍රමාණයක් විදිහට පෙන්වන්නේ. ඉතින් මුලින්ම මම මේකේ withdrawal වලට යනවා. withdrawal වලට ගියාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් PayPal, Skrill වගේ wallet වලට මේකෙන් මුදල් withdraw කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් මේකෙන් withdrawal එකක් ගන්න USD 70කට වැඩි ප්‍රමාණයක් තියෙන්න ඕනේ. ඉතින් ඔයාලා දැක්කා මගේ account balance එක විදිහට USDT 71ක ප්‍රමාණයක් තියෙනවා. ඉතින් ඊට පස්සේ මම මේකේ withdrawal වලට ගිහින් බැලුවා. withdrawal වලට ගිහින් බැලුවාම මට මේ වගේ rules කීපයක් තිබුණා මේකෙන් withdrawal එකක් ගන්න. ඒ ගැන තමයි මම මේ අද වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේකේ withdraw කරගන්න නම් අපි මේකේ කියන විදිහට මුදල් උපයලා තියෙන්න ඕනේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන account balance එක fill වෙලා නැහැ කියලා තමයි එයාලා කියන්නේ. ඉතින් මෙතනදි කියන්නේ referral commission එක විදිහට ad බලලා උපයපු balance එක විදිහට $60ක ප්‍රමාණයකුත් අවශ්‍ය වෙනවා. ඉතින් ඔයාලා දැක්කා මගේ account balance එක $71 වෙලා තිබ්බට ගොඩක්ම තිබුණේ referral commission එකෙන් එකතු වුණ balance එකක්. ඉතින් ඒ හින්දා මට තව දවස් කිහිපයක් ඉවසන්න වෙනවා මේකෙන් withdrawal එකක් ගන්න. මොකද ad balance එක $60කට වඩා වැඩි කරගන්න. ඉතින් ඒ විදිහට තමයි මේකෙන් withdrawal එකක් ගන්න පුළුවන්. ඉතින් මම මේක දැන් close කරගෙන ඔයාලට අවශ්‍ය referral commission එක ගොඩනගා ගන්න කොහොමද කියලා දෙන්න. ඉතින් මුලින්ම මම මේකේ invite earnings කියන තැනට යනවා. ඉතින් මේ invite earning වලට ගියාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් referral 43ක් ඉන්නවා. ඉතින් ඒ referral 43 වෙනුවෙන් තමයි referral කෙනෙක්ට $1 ගානේ $43ක ප්‍රමාණයක් එකතු වෙලා තියෙන්නේ. ඉතින් ඔයාලටත් මේ වෙබ්සයිට් එකේ referral commission එකක් අත්‍යවශ්‍ය වෙනවා withdrawal එකක් කරගනිද්දි. ඉතින් ඔයාලට YouTube channel, social media වල වගේ දේවල් වල දාලා මේකෙන් referral ලා හොයන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාලට තියෙන්නේ මම මේ කියලා දෙන ක්‍රමයට මේකේ referral commission එක ගොඩනගා ගන්න. ඉතින් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් your personal referral link කියලා එකක් තියෙනවා. ඒකට පහලින් ඔයාගේ link එක දාලා තියෙනවා. ඉතින් ඔයාලට මේ තියෙන icon එකෙන් මේ referral link එක copy කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා ඔයාලගේ Chrome එක හරි ඔයාලා use කරන browser එකේ වෙනත් tab එකක් open කරගෙන ඔයාලට මේ link එක paste කරන්න පුළුවන්. ඉතින් මම ඒ විදිහ කරලා පෙන්නන්නම්. ඉතින් ඔයාලා Chrome එකේ මේ වගේ window එකක් open කරගත්තට පස්සේ ඔයාලා private window එකක් open කරගන්න. ඉතින් මෙතනින් මම private window එකක් open කරගන්නවා. ඊට පස්සේ මම copy කරගත්ත link එක paste කරනවා. ඉතින් ඔයාලා link එක paste කරලා මේ web page එක open කරගත්තට පස්සේ මේ වගේ interface එකක් පෙන්නනවා. ඉතින් ඔයාලට මෙතනින් sign up now දෙන්න පුළුවන්. ඉතින් ඔයාලා sign up now දුන්නාට පස්සේ මේ වගේ ඔයාලගේ name එක, email address එක, password, උපන්දිනය වගේ දේවල් ඇතුළත් කරන්න තියෙනවා. ඉතින් ඒ විදිහට අපි temporary email එකක් භාවිතා කරලා මේකේ referral commission එකක් ගොඩනගා ගන්න තමයි හදන්නේ. ඊට පස්සේ මම තවත් tab එකක් open කරනවා. ඉතින් ඊට පස්සේ මම එතන search කරනවා temp mail කියලා. ඉතින් temp mail කියලා search කරාට පස්සේ ඔයාලට මේ වගේ වෙබ්සයිට් ඕන තරම් තියෙනවා. ඉතින් මම මේ පළවෙනි වෙබ්සයිට් එකෙන් temp mail එකක් ගන්න තමයි හදන්නේ. ඉතින් මෙතනින් ඔයාලට මේ temporary email එක copy කර ගැනීම හැකියාව තියෙනවා. ඊට පස්සේ
මම මෙතන ඊමේල් ඇඩ්‍රස් එකට ටෙම්පරරි ඊමේල් එක පේස්ට් කරනවා. ඊට පස්සේ ඔයාලට මෙතනින් කැමති නමක් දෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා මෙතෙන්ට පාස්වර්ඩ් එකක් දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා මෙතෙන්ට උපන්දිනයක් ඇතුළත් කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට පහළ බලාගන්න පුළුවන් සර්වර් 1 කියලා එකක් ඔටෝම ෆිල් වෙලා තියෙනවා. ඒක හැමම තියලා I am not Robert කියන තැනින් ටික් එක දාගෙන මේ විදිහට කැප්චා එක ෆිල් කරලා sign up now දෙන්න තියෙන්නේ. ඉතින් මේ විදිහට ඔයාගේ CASHVIB account එක create වෙනවා. ඊට පස්සේ ඔයා ගිහින් බලන්න ඔයාගේ account එකේ referral commission එක කොහොමද කියලා. ඉතින් මේ විදිහට මම temporary email එකක් යොදාගෙන sign up වුණා. ඊට පස්සේ අපි බලමු මගේ main account එකේ කොහොමද referral commission එක තියෙන්නේ කියලා. ඉතින් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් ඉස්සරලා මගේ referral ලා හිටියේ 43යි. ඒ වගේම referral balance එක විදිහට තිබුණෙත් $43ක ප්‍රමාණයක්. ඉතින් මං temporary email එකක් යොදාගෙන මේකට sign up වුණා. ඊට පස්සේ මගේ referral ප්‍රමාණය 44 දක්වා වැඩි වුණා. ඒ වගේම referral balance එක $44 දක්වා වැඩි වුණා. ඉතින් ඒ විදිහට ඔයාලට CASHVIB website එකේ referral commission එක ගොඩනගා ගන්න පුළුවන්. ඉතින් temporary email කිහිපයක් යොදාගෙන ඔයා මේ විදිහට උත්සාහ කරලා බලන්න. ඔයාගේ withdrawal අවශ්‍යතාවයට අනුව referral commission එක හදා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් මේ වගේ දේවල් තමයි මේ CASHVIB website එක ගැන ඔයාලට දැනුවත් කරන්න තියෙන්නේ. ඉතින් මොනවා හරි ගැටලු තියෙනවා නම් ඔයාලා පහල comment section එකේ දාන්න. ඒ වගේම මේ වීඩියෝ එකෙන් ඔයාලට අලුත් දෙයක් ඉගෙන ගන්න ලැබුණා නම් අනිවාර්යෙන්ම like එකක් දාන්න අමතක කරන්නත් එපා. ඉතින් අදට ඔබෙන් සමුගන්නම්. ඔබට සුබ දවසක්.